මම දැනට වසර ගාණක් තිස්සේ ජීවත් වෙන්නේ ඩුබායි වල. මට වාහනයක් ගෙන්න ගන්න අවශ්‍යතාවයක් තිබ්බා ලංකාවේ. ඉතින් මම මේ ගැන පොඩ්ඩක් හොයලා බලනකොට මට හම්බුණා CAD Holdings Lanka Private Limited කියන ආයතනය. ඉතින් එයාලගේ වසර ගණනාවක ප්‍රොෆෙෂනලිසම් එකයි වාහන පිළිබඳ තියෙන දැනුමයි එක්ක මම එයාලගෙන් වාහනේ පර්චේස් කරන්න තීරණය කරා. ඒත් එක්කම එයාලගේ තියෙන හොඳම දේ තමයි අවුරුදු 5ක වොරන්ටි එකක් දෙනවා වාහනේට. ඒත් එක්කම මේ වාහනේට සහ අපිට ලොකු පීස් ඔෆ් මයින්ඩ් එකක් එනවා. මොකද අපිට කිසිම දෙයක් මේ රටේ ඉඳන් අපිට ඒ රටවල් වලට නොයා අපිට හැමදේම කරගන්න පුළුවන් තත්ත්වයක් මට තිබ්බා. මොකද අපි මේ රටේ බිසි වෙලා ඉන්නකොට අපිට මේ ඒවට වියදම් කරන්න තියෙන කාලය චුට්ටක් අඩුයි. CAD Holdings Lanka ආයතනයෙන් මේ වැඩේ බාර දුන්නා. හරිම ස්මූත් විදියට වාහනේ ජපාන් වල ඉඳන් පර්චේස් කරන එකේ ඉඳන් වාහනේ අපේ අතට එනකම්ම හැම ප්‍රොසෙස් එකක් ටු ඩේට් අපිට හැමදේම අපිව අප්ඩේට් කරනවා සමගම අදාළ පාර අතරම හරිම ස්මූත් ප්‍රොසෙස් එකක් තිබ්බේ. කොහේ රටක ලෝකෙ කොහේ රටක ඉන්නවා නම් most trusted place in Sri Lanka CAD Holdings Lanka Limited කියන එක මම බය නැතුව රෙකමන්ඩ් කරනවා. මොකද මේ වෙනකොට මට වාහනේ අතේ තියෙනවා. සහ ඒ තිබ්බ සර්විස් එක වාහනෙන් පස්සේ ආෆ්ටර් සර්විස් ආෆ්ටර් කෙයාර්. ඉතින් මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ CAD Holdings Lanka ආයතනය ඔයාලත් ප්‍රිෆර් කරගෙන ඔයාලට වාහනයක් ගෙන්න ගන්න ඕන නම් ලේසියම වාහනයක් ගෙන්න ගන්න ඕන නම් ඒක තමයි එකම තැන.